අවුරුදු 3 ඉඳන් නටනවා පහතරට පෙරහැරවලට මම සහභාගී වුණා. මොකද අපේ ෆැමිලි එකම සාමාන්‍යයෙන් පාර්ටිසිපේට් වුණා පෙරහැරට. මම නටනවා රාක්ෂ වෙස්මුණු ගැට ගහන පන්දන් එක නටනවා. තාමත් නටනවා. මේ අවුරුද්දෙත් මම නැටුවා. නිවාඩුවට වෙනදා වගේ ආවේ ගම රට මගේ පුංචි කුමාරියගේ මුණ දකින්න. පහතරට බෙර ගහද්දී කකුලක් හරි يعني මට ඉන්නම් බෑ ඒ සද්දට නැට වෙනවමයි. ගොඩක් දෙනෙක්ට පිළිගන්න බෑ මම අවුරුදු 16යි කියලා. ගොඩක් දෙනෙක් හිතන්නේ මම අම්මා කෙනෙක් වගේ කියලා. ඒ කියන්නේ 30+ වගේ ඇති කියලා. චංචල දැසේ මායා ඉස්සර වගේ පාලා ඉන්නට ආයේ මහා ආදරේ දීලා. මගේ මීසියා ආර්යපාල සීයා ආර්යපාල විජේසූරිය. එයා තමයි ලෝකෙට වෙස්මුණුයි කෝලම් ඉන්වෙන්ට් කරේ. කියන ඔයා ජනප්‍රිය වුණේ ඇඟ පෙන්නලවත් ඔය කොස්ටියුම්ස් එකෙන්වත් නෙමෙයි ඔයාගේ වොයිස් එකෙන් කියලා. එහෙම කමෙන්ට්ස් අයලා තියෙනවා කෙලින්ම. මමත් හිතුවේ දැන් යන ට්‍රෙන්ඩ් එකත් එක්ක ඇඟ පෙන්නගෙන තමයි මට ජනප්‍රිය වෙන්නේ කියලා. ජනප්‍රිය නෙමෙයි ප්‍රසිද්ධ. සම්පූර්ණ නම අමීලියා විජේසූරිය. උපන් ගම අම්බලන්ගොඩ. කවුද වගේ පවුලේ ඉන්න කට්ටිය කවුද ෆැමිලි එකේ? මගේ පවුලේ ඉන්න මමයි, මමී ඩැඩි, නංගි මල්ලි. මොකද්ද වගේ පළවෙනි සින්දු ඔරිජිනල් එක? මගේ පළවෙනි song එක තමයි I Wanna Fly කියලා song එකක්. ඉංග්‍රීසි song එකක්. මොකද මම ඒ දවස්වල ගොඩක්ම sing කරේ western. ඒකේ lyrics, music ඔක්කොම මම කරේ. ඒකේ සවුන්ඩ්ස් කියන්නේ ස්ටුඩියෝ එකෙන් අපි රෙකෝඩ් කරේ කසුන් අයියාගෙන්. එයා තමයි මියුසික් කම්පෝස් කරේ. මෙලඩි එකයි ලිරික්ස් මම තමයි ඒ සොන් එක කරේ. එතකොට දැන් ඉන්නවා සංගීත කණ්ඩායම ඇවටා බෑන්ඩ් එක. තොරවාගේ පළවෙනි රියැලිටි වැඩසටහන Voice Teens season 1 ශ්‍රී ලංකා. හරි. ඉතින් බොහොම ආදරෙන් පිළිගන්නවා Stand by with ලහිරු වැඩසටහනට අමීලියා. බොහොම ස්තුතියි අපේ ආරයුම් බාරගත්තට. කොහොමද මේ දවස්වල ලැබෙන ප්‍රතිචාර? ඇත්තටම මේ දවස්වල ලැබෙන කමෙන්ට්ස් ගොඩාක් හොඳයි. ගොඩාක් හොඳ කමෙන්ට්ස් හම්බ වෙනවා හැමෝගෙම. ඒ වගේම ආටිස්ට්ලාගෙන් උත් හම්බ වෙනවා ගොඩාක් හොඳ කමෙන්ට්ස්. ඉතින් ගොඩාක් සතුටුයි මේ තත්ත්වෙ එක. කොහොමද මේ වෙලාවේ ලංකාවේ ඉන්න තරුණ ගායක ගායිකාවන්ගෙන් ට්‍රෙන්ඩ් එකක් වෙන්න ලැබිච්ච එක ඔයාට කොහොමද දැනෙන්නේ? ඇත්තටම ගොඩක් ප්‍රවුඩ්. ඒ වගේම ගොඩාක් සතුටුයි. ඒක මම හිතුවේ නෑ වෙච්චරික් මට ජනප්‍රිය වෙන්න පුළුවන් වෙයි කියලා. ගොඩාක් සතුටුයි. ඒ වගේම ඩැඩිට තමයි ගොඩක්ම සතුටු. මොකද ඩැඩිට තමයි ලොකුම හීන තිබ්බේ මම මේ තැනට ගේන්න. මගේ ෆැමිලි එකෙන් උත් මට ගොඩක් සපෝට් එකක් හම්බ වෙනවා. ඒ වගේම ඇවිට බෑන්ඩ් එකෙන් ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. ඒ හැමෝගෙම සපෝට් එකකින්ම තමයි මම ඇත්තට මේ තත්ත්වේ ඉන්නේ. ඉතින් ගොඩක් සතුටුයි. දැන් ඔයා ජනප්‍රියයි කියලා ඔයාට දැනුනේ කොහොමද? ඇත්තටම ගොඩක් පෝස්ට් ෂෙයා වුණාට සෝෂල් මීඩියා වල ගොඩක් ෂෙයා වුණාට එහෙම ෆීල් උනේ නැහැ. ඒ කියන්නේ එළියට ගියේ නැහැ එතකොට වැඩිය. ඒ වුණාට පොපියුලර් වර්ඩ්ස් සෙරමනි එකේ මම යද්දි තමයි මට එදා තමයි ෆීල් උනේ ඇත්තටම ජනප්‍රියයි තමයි කියලා. මොකද මම එන්ට්‍රන්ස් එද්දී ඇවිට බෑන්ඩ් එකත් එක්ක මට ලොකු ප්ලේස් එකක් දුන්නා. ඒ කියන්නේ මාර වෙල්කම් එකක් දුන්නා හැමෝගෙම. ඒක මගේ ෆස්ට් ටයිම් එක්ස්පීරියන්ස් එකක්. අනික කියන්නේ මෙහෙම කැමරාමෑන්ස්ලා වට වෙලා ෆොටෝස් ගන්න. ඒ කියන්නේ ඒක නේ සෙලිබ්‍රිටි කෙනෙක් ආවම මට ඒක කලින් එක්ස්පීරියන්ස් වෙලා නැහැ. එදා තමයි මට ඇත්තටම හිතුනේ මම ඇත්තටම සෙලිබ්‍රිටි කියන්නේ ජනප්‍රිය ගායිකාවක් තමයි කියලා. ඔව් දැන් හිතුවා සෙලිබ්‍රිටි කෙනෙක් කියන තැනට ඇවිල්ලානේ තියෙන්නේ නේද? දැන් අමීලියා මේ තාම අවුරුදු 16යි නේ? අවුරුදු 16යි. සාමාන්‍යයෙන් ගෑල් ළමයිගේ වයස අහන්න හොඳ නැහැ. නමුත් ඔයාගේ වයසත් එක්ක තමයි මේ කට්ටියට පුදුම ප්‍රශ්න තියෙන්නේ නේ. ඇත්තටම. දැන් මට බැලුවොත් නම් ඔයා දුවෙක් වගේ. මගේ වයසත් එක්ක. දැන් ඇයි ඔයාට හිතෙන්නේ මේ කට්ටියට මේක විතර ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ? ඒක ඇත්තට මම දන්නේ ගොඩක් දෙනෙක්ට පිළිගන්න බෑ මම අවුරුදු 16යි කියලා. කියන්නේ මගේ වොයිස් එකත් එක්කයි මගේ ඇඟත් එක්ක ගොඩක් දෙනෙක්ට පිළිගන්න බෑ මම අවුරුදු 16යි කියලා. කියන පෝස්ට් උනන් ෂෙයා වෙනවා. ඒ කියන්නේ මම ගොඩක් දෙනෙක් හිතන්නේ මම අම්මා කෙනෙක් වගේ කියලා. ඒ කියන්නේ 30+ වගේ ඇති කියලා. ඊට මම අවුරුදු 16යි 2007 තමයි ඉපදුනේ. කොහොමරි මම හිතන්නේ වගේ කියන්නේ වොයිස් එකත් එක්ක සාමාන්‍යයෙන් ගොඩක් දෙනෙක් පිළිගන්න බෑ අවුරුදු 16ක් කියලා. දැන් මේ එක එක්කෙනාම ඔයාගේ වයස සම්බන්ධයෙන් කියන එක පර්සනලි ඔයාට ඒක බුලින් වීමක්ද? ඔයාට මේක බුලි වෙනවා කියලා දැනෙනවද? බුලි වෙනවා කියන්නේ කොහොමත් මට ඩැඩි මමි නිතරම ඉන්නවා පිටිපස්සෙන්. මට සිංහල කියවන්නත් බෑ එහෙම ප්‍රශ්නක් තියෙනවා. ඒක නිදහස් වෙනවා.
මට කියන්න පුළා ඉංග්‍රිෂ් කමෙන්ට්ස් විතරයි සාමන් ඩැඩි මමි තමයි කමෙන්ට්ස් කියන කෙන මඟම ස්කූලටත් හිද මං ඇත්තටම වැඩිය මේ කියන්නේ පෝස්ටල බල්ලා මේ කමෙන්ට්සම කියවන්න යන්න නැහැ සමරකට්ටහෙම මට එමකින් මගේ යාලුහෙම ඒවල තියෙන ස්ක්‍රීන් ෂොට් ගහලා මෙන්න වාට යන කමෙන්ට්ස් එමි කියලා ඒගොලන් ට්‍රන්ස්ලේට් කරලත් මට කියනවා එවුනාට එක ඇත් හර්ට් එනවා ඉතින් ඇත්තරම එක හර්ට් එන්න තියන්න නැත හර්ට් එනවා එක වෙන්න එපා ඔයා වගේ පොඩි දරුවෙක්ට හර්ට්නවා එනාට මමී ඩැඩි ඉන්න හින්දා එක මට කෙන එක ලොකු ඉෆෙක්ට් එකක් නැහැ නිතර මගේ මමී ඩැඩි වගේ හිත හදනවා මට කෙටි ප්‍රශ්න ටිකක් තියෙනවා ඔය කෙටි පිළිතුරු ඕනේ හරි ඔයා කැමතිම ගායකයා මේ තුන්දෙනාගෙන් චාමර වීරසිංහ ශෙහාන් මිහිරංග දිනේෂ් ගමගේ කවුද චාමර හරි චාමරේ ගීතේ කොටසක් කියන්න පුළුවන්ද නිවාඩුවට වෙනදා වගේ ආවේ ගම රට මගේ පුංචි කුමාරියගේ මුණ දකින්න හදාගන්න පෙරිතරමට බිඳුනේ මගේ සිත ඔයා නැවතිලා මට හිමි නොමැති ලෝකෙක බොහොම ස්තුතියි ලස්සනයි මේ ටිකක් හැබැයි අද ටිකක් වර මහන්සි වෙනවා සින්දු ටිකක් කියන්න යනවා වැඩිපුර ඊට පස්සේ මගේ ඊළඟ ප්‍රශ්නේ කැමතිම බෑන්ඩ් එක ඇවට නෙමෙයි යා ඇවට අයින් කරන්න වෙනවා කැමැත්තෙන් කොහොම අකමැත්තෙන් ඇවට අයින් කරමු අපි සරිත් සුරිත් ඉන්ෆිනිටි මිඩ්ලේන් තිනම මං ගොඩක් මාසයි බැලන්ස් කරන උත්තරය එක උත්තරයක් ඕනේ සරිත් සුරිත් සරිත්ලගේ මොකද්ද කැමතිම සින්දුව සල්ලි සල්ලි ඒක පොඩි කොටසක් කියමු මට ලිරික්ස් වල වැඩි මතක නැහැ කමක් නැහැ මසුරන්ට බොදි බැන්දරන් කාසි තිබුණාට ගුණධර්මය අඳුරන්නේ නෑ අටලෝ දහම නාදුනන සංසාර කළ පවට පින් දෙන්න කිසිවෙක්ට බෑ ලස්සනයි සරිත් සුරිතුත් මම මේ දවස්වල ඉන්න මම මේ කණ්ඩායම් තුනම බොහොම ටැලන්ටඩ්ම සෙට් එකක් යං සෙට් එකක් කැමතිම ගායිකාව කාංචන අනුරාධි හනා තුන්වෙනි කෙනා සනා තුන්දෙනාටම ගොඩාක් ආසයි වන් හනා ඒ තුන්දෙනාගෙන් හනාව තෝරගත්තා තුන්දෙනාගෙන් හනාට වැඩිපුරම කැමතියි එයාට මාර කොන්ෆිඩන්ස් එකක් තියෙනවා ස්ටේජ් එකට ඒ වගේ හනා මගේ යාළුවා ඇත්තටම අපි දෙන්නම එකම කම්පිටිෂන් එකෙන් ආවේ එයාගේ ගොඩක් මම ආස පර්ෆෝමන්ස් වලින් එයාට ලොකු කොන්ෆිඩන්ස් එකක් තියෙනවා ස්ටේජ් එකට ඒ හනාට ලැබෙන මේ ජනප්‍රියත්වය දැන් ඔයා දැන් ජනප්‍රිය දැන් ඔයා ට්‍රෙන්ඩ් එකේ ඉන්නේ මෙතනට එන්න කලින් ඔයා ඒ හනාට තියෙන ට්‍රෙන්ඩ් එක නැත්තම් ජනප්‍රියත්වය සෙලිබ්‍රිටි කියන මූඩ් එක ඔයාට කොහොමද දැනුනේ ෆීල් උනේ එකට හිටපු තරඟ හිටපු කෙනෙක් එක වයසේ ගොඩක් වෙලාවට හොඳ යාළුවෝ ඇත්තටම ගොඩක් සතුටුයි හනාගේ ඒ කියන්නේ මම ආදිත්‍ය තිරේ එකටනේ ආදිත්‍ය තිරේ අපිත් එක තමයි ආදිත්‍යත් වගේ ජනප්‍රියයිනේ ඔව් ආදිත්‍යත් ගොඩක් ජනප්‍රියයි හනත් ජනප්‍රියයි ගොඩක් සතුටුයි ඒ කියන්නේ මං ආසයි මගේ ඇත්තටමකුත් හිතේ අර කුහකකම ඒව නැහැ මං ආසයි ඔය පොඩි වයසට මොන කුහකකන්දනේ මං හරිම ආසයි ඒ කියන්නේ මං ආසයි ඒ කියන්නේ මගෙන් දෙයක් උතිගෙනගෙන යනවා නම් මාත් ඒකට ගොඩක් සතුටු වෙනවා ඒ වගේම මේ ඉන්න ට්‍රෙන්ඩ් එකත් එක්ක ඒ කියන්නේ මේ දැන් යන ළමයි ඒ කියන්නේ ඉන්න ටීන්සත් එක්ක මෙහෙම යනයි කියන්නේ ගොඩක් සතුටුයි ඇත්තටම හරි එහෙනම් ඊළඟ ප්‍රශ්නේ කැමතිම රංගන ශිල්පිනිය දිනක්ෂි ශනුද්‍රි රොෂෙල් ශනුද්‍රි ඇයි ශනුද්‍රි තෝරගන්නේ ගොඩක් කියුට් ගොඩක් ලස්සනයි ඇක්ටින් ගොඩක් වලට මම ගොඩක් ඇක්ටින් වලට කැමතියි. එයා ෆීල් වෙන වගේ ඇක්ට් කරනවා. ඒක ශනුද්‍රිට කැමතියි. හරි. දැන් ආමිලිය කොහොමද මේ ගායිකාවක් වෙන්නේ කොහොමද? ගායිකාවක් වෙන්නේ මුලින් මං දැඩිගේ බර්ත්ඩේ එකට තමයි සින් කරන්නේ. ඒ වයස කීයේදීද? අවුරුදු 6ක් විතර ඇති. පොඩිම කාලේ සින් කරන්නේ. එතකොට තමයි හැමෝම දැනගන්න මට සින් කරන්න පුළුවන් කියලා. මොකද ඒ සින්දු ඔයාම තමයි ඩිරෙක්ට් කරේ නේ? මියුසික් කරලා නෑ ඒක නිකන් කව එකක් විදිහට සින් කරේ. ඔව් කව එකක් විදිහට තමයි සින් කරේ. ඩැඩිගේ බර්ත්ඩේ එකට සර්ප්‍රයිස් එකක් විදිහට මම මේ තමයි අයිඩියා එක දුන්නේ. මොකක්ද සින් කරේ?
අපච්චි කොහොමද අනෑ චංස දැසීමය ආ රයිනිගේ සෝං එකක් මිස් රයිනිගේ මොකදම පොඩිකාලන රයිනිට මිස් රයින්ට ගොඩා ආදරේ යාගේ සින්ත වැඩිපුර හන්න සිංහල සෝංසලින් හන්නේ රයිනිගේ සෝංස් තමයි අපි ඒ සින්දු කොටස කියමු දැන් තාපෝද ඩැඩිත් වැඩසටහනේ හැපැති බලන් ඉන්නවනේ ඩැඩිටත් මතක් වෙයි අවුරුදු 6 දී දුව කියපු සින්දුව සර්ප්‍රයිස් එක කොටසක් කියන චංස දැස්සේ චංචල දැසේ මායා ඉස්සර වගේ පාලා ඉන්නට ආයේ මහා ආදරේ දීලා මල්පක සිනහාගෙන මුදුහාදු වැහෙනා නින්දදී සනසාලා හීන සාදනා ඊට පස්සේ ඊට පස්සේ ඩැඩිගේ යාළුවෙක් හිටිය යා තමයි අයිඩියක දෙන ඩැඩීට එයා ඩොක්ටර් කෙනෙක් ඩොක්ටර් නිලංග කියලා ඒ අංකල් තමයි ඩේට අයිඩියක දුන්නේ දූට සිං කරන්න පුළුවන් යාව මියුසික් ක්ලාස් එකට දාන්න කියලා ඊට පස්සේ තමයි ඩැඩි මා කොලම්බෝ වලට එක්කන් ගියා උමාර මියුසික් ඇකඩමි එකේ ඔඩිෂන් එකක් ඒ වයස කීයදද එතකොට 9ක් විතරදී 9 years old වගේ ඇති. ඒ කියන්නේ අයිඩ 6 years old සිංකරාට වීඩියෝ ස්ක්‍රිප් වලින් දැකලා තමයි කියන්නේ බර්ත්ඩේ පාටිට ආවා අංකල්. ඒ වුණාට පස්සේ තමයි ඩේට් කිව්වේ එහෙම දාන්න ගොඩක් හොඳයි කියලා දුවට. කුමාරි 9 years old බිබි තමයි මම ඒකට 9 නෙවෙයි 11 වගේ ඇති. 11 years old තමයි ක්ලාස් එකට යන්නේ ඔඩිෂන් එකට සිලෙක්ට් වුණා ෆස්ට් ටයිම් ඔඩිෂන් එක කරා සිලෙක්ට් වුණා ඊට පස්සේ කුමාරි 1 year course එකක් මම මාරක්කිත් එක තමයි මාරක්කි තමයි මගේ ෆස්ට් මියුසික් ටීචර් එතකොට 1 year course එකක් කරා ඊට පස්සේ හොමම මම ගියා ස්කූල් එකේත් මම සිං කරනවා ඊට පස්සේ නිතරම වගේ කියන්නේ මොකක් හරි ඇසෙම්බලි එකක් තිබ්බොත් කොන්සර්ට් එකක් තිබ්බොත් සිං කරනවා සිං කරද්දී ආන්ටි කෙනෙක් හිටියා රේණුකා ආන්ටි කියලා එයා තමයි වොයිස් ටීන්ස් වලට මට යන්න උදව් කරේ වොයිස් ටීන්ස් එකට ගියාම එකෙන් මම ග්‍රෑන්ඩ් ෆිනාල් එකක් ගියා ඊට පස්සේ තමයි කියන්නේ මම මියුසික් පැත්ත ඒ කියන්නේ මම කෝච් රයින් එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා මියුසික් පැත්තෙන් වෙස්ටර්න් තමයි මම ඒ දවස්වල වෙස්ටර්න්ම තමයි සිං කරේ. කියන්නේ සිංහල සින්දු කියන අඩුයි ගොඩක් මම. ඔහොමම සින්දු කරා මගේම සින්දු කියලා. අමිර අංකල්ගෙන් උත් මගේ සිංහල සෝං එක දෙවෙනි රිලීස් කරපු සෝං එක තමයි කොහේ යන්නද මා. ඒ සෝං එකෙන් තමයි මට අමිල අංකල්ව හම්බෙන්න අමිල දිල්හාන්. එයාගෙන් ගොඩාක් දේවල් ඉගෙන ගත්තා මියුසික් වලින්. අපි වගේ ඒ සින්දු පොඩි කොටසක් කියමු දෙවෙනි වගේ සෙකන්ඩ් ඔරිජිනල් එක නේ සෙකන්ඩ් ඔරිජිනල් එක වගේ නුඹ එනකම් මග බලමින් ඉන්නේ ඔයා හැමදාමත් බොරු කරමින් ඉන්නේ වෙන ආදරයක දෝ පැටලි ඉන්නේ මගේ ජීවිතයම නුඹ විතරයි උන්නේ මට ආදරේ බව දියුරා පවසන්නේ ඒත් මන් දන්නවා බොරුවට දියුරන්නේ කැටස්කා ඉතින් ඔහොමම යාගෙන් උත් ගොඩක් දේවල් ඉගෙන ගත්තා පස්සේ මට හම් වෙනවා නවීන් අයියා කියලා අයියා කෙනෙක් ඉන්නවා එයා තමයි නවීන් කියන්නේ සරගම ඩිජිටල් එකේ නවීන් අයියා තමයි හනාගේ මැනේජර් එයා තමයි මට ඇවට බෑන්ඩ් එකට ජොයින් වෙන්න මුලින්ම අයිඩියා එක දුන්න ඩැඩීට එතකොටත් මම බෑන්ඩ්ස් වල ජොයින් වෙලත් නැහැ ඕ ලෙවල්ස් දෙලත් ඉවර කරා විතරයි ඕ ලෙවල්ස් මගේ ඔය ගිය අවුරුද්දේ තමයි ඇවට බෑන්ඩ් එකට ජොයින් වෙන්නේ ඊට පස්සේ ඇවට බෑන්ඩ් එකත් එක්ක ෆීමේල් ආටිස්ට් කෙනෙක් හැට යනවා ඒකෙන් තමයි මම ගොඩක් ජනප්‍රිය වෙන්නේ ඉතින් හරි ඉතින් ඇවටත් එක්ක තමයි දැන් අමීලියා ඉන්නේ ස්ටේජ් එකේ මතට කරපු කවර් වර්ෂන් එකක් සෑහෙන හිට වුණා ඒකේ තමයි ට්‍රෙන්ඩ් එක පටන් ගත්තේ නේ ඔව් පටන් ගත්තේ අපේ අන්ස්ටොපබල් කියලා සෝං එකක් තියෙනවා ඉංග්‍රීසි සෝං එකක් ඒක මමයි තේජාන් මගේ සිංගින් පාර්ට්නර් ඇවට බෑන්ඩ් එකේ අපි දැන් ඒක තමයි ගොඩක්ම වයිරල් යන්නේ මගේ සෝංස් වලින් උත් ඒ කියන්නේ ඇවටකත් එක්ක තනියෙන් කියපියෝ තරු එළියේ එතකොට උස්සන් ගොඩ සෝං එක මෙඩ්ලිස් වලින් ඒ ගහපු ඒවත් ගොඩක් වයිරල් ගියා ඉතින් හරි දැන් අපි ඇවට ගැන කතා කරමු මම මේ චැප්ටර් එකත් මේ පොඩි කාලයක් වුණාට ඒ චැප්ටර් එක මම දැන් ඔයාගේ ලයිෆ් එකේ ටිකක් ලස්සන කතාවක් නේ එකත් කතාව කොහොමද මේ පහතරට නර්තනයට මොකද්ද තියෙන සම්බන්ධය ඔව් ඉතින් මගේ මීසියා ආර්යපාල සීයා ආර්යපාල විජේසූරිය එයා තමයි ලෝකෙට වෙස්මූනුයි කෝලම් ඉන්වෙන්ට් කරේ
ඉතින් අවුරුදු 3 ඉඳන් නටනවා පහතරට පෙරහැරවලට මම සහභාගී වුණා. මොකද අපි ෆැමිලි එකම සාමාන්‍යයෙන් පාර්ටිසිපේට් වුණා පෙරහැරට. ඒක ඩැඩි එහෙමත් දැඩිත් නටනවා වෙස්මුණු ගැට ගහලා. මාත් නටන්නේ වෙස්මු. හැබැයි මම වෙස්මුණු දා නටන්න අවුරුදු 5 වගේ. තාමත් මං නටනවා වෙස්මුණු ගැට ගහගෙන. සාමාන්‍යයෙන් වෙස්මුණු ගැට ගහන් නටන්න කියන ගෑනු ළමයි නටන්නේ නැහැ. ඇයි මොකද ඒක වෙස්මුණ සාමාන්‍ය කිලෝ 4ක් 3ක් වගේ වෙනවා. 4ක් 5ක් වගේ වෙනවා. එතකොට ඒ බර දරා ගන්න අමාරු ගෑනු ළමෙක්ට. ඒකින්ද ගෑනු ළමයි නටන්නේ නැහැ වැඩි. ඒ කියන්නේ රාක්ෂ වෙස්මුණුත් එක්ක සමන්නාගේ කන්‍යා නම් නටනවා ගෑනු ළමයි. රට ගෑනු ළමයි රාක්ෂ නටන්නේ නැහැ. මොකද බර ඒ කියන්නේ බර දරා ගන්න අමාරුයි. ඒ වගේම විුණු ගැට ගහලා පන්දන් එක්ක නටනවා. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඒ අර ශක්තිය දරා ගන්න පුළුවන් පිරිමියට. ඒ වුණාට මම නටනවා රාක්ෂ වෙස්මුණු ගැට ගහන පන්දන් එක නටනවා. තාමත් නටනවා. මේ අවුරුද්දෙත් මම නැටුවා. ඔව්. දැන් ඔයගොල්ලන්ගේ පරම්පරාව එහෙම නටන දැන් කාන්තා චරිත ගත්තොත් ඔයා විතරද ඉන්නේ තව ඉන්නවද? තව ඉන්න මගේ නංගිත් ඉන්නවා. එයාත් නටනවා. එයා හැබැයි තාම වෙස්මුණුත් එක්ක කියන්නේ තාම ප්‍රැක්ටිස් වෙන ගමන් මූණු ගැට ගහලා. හැබැයි එයාත් නටනවා. මගේ මල්ලිත් නටනවා. ඒ වගේ මයි කසින්ස්ලත් ඉන්නවා. එයාලත් නටනවා. දැන් සාමාන්‍යයෙන් අමිල දැන් අපි මේ වෙස් බඳිනවා කියලා අපි අහලා තියෙනවානේ. ඒ ඔයගොල්ලන්ගේ නර්තනය ගත්තොත් ඔය මඩු බහිනවා කියලා තියෙනවානේ. ඔයා වයස කීයෙන්ද? ඒ කියන්නේ පළවෙනි නර්තනයකට සම්බන්ධ. වයස කීයෙන්ද සම්බන්ධ වෙන්නේ? අවුරුදු 4 වගේ තමයි අවුරුදු 4න්? 4න් තමයි මම මේ මට මේකට ඕනේ දැන් ඔයාගේ මූඩ් එක ගත්තා වයිබ් එක ගත්තාම වෙස්ටර්න් ලුක් එකක් තියෙනවා. එතකොට ඔයා ඉගෙන ගන්නෙත් මම හිතන්නේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකත් එක්ක. එතකොට ඔයා කතා බහක් තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවට තමයි වැඩි නැඹුරුවක් තියෙන්නේ. දැන් සිං කරන්නේත් ගොඩක් ඒ පැත්තත් එක්කනේ. හැබැයි දැන් නර්තනය ගත්තම ඔයා ලංකාවේ තියෙන දේශීය නර්තන කලාවේ ප්‍රධානම එකක් කරන්නේ. සහ අර කිව්වාගේ ටිකක් ගෑල් ළමෙක් ලේසියෙන් තෝර බේර ගන්නෙත් නැති දෙයක්. කොහොමද මේ ඒ දේවල් වලට කැමැත්ත ආවේ? කැමැත්තාව කියන්නේ ඒක මේ මට කවුරුත් කියලා නෙවෙයි කැමැති කෙරුවේ. ඒක තාත්තා වලින් කියලාත් නෙවෙයි. නෙවෙයි. ඒක දැන් ගෙදර ඉන්නේද්දි කවදාවත් සයිලන්ට් එකේ ඉඳලම නැහැ. නිතරම සද්දයක් ඇහෙනවා, බෙර සද්දයක් අනිවාර්යෙන් ඇහෙනවා. මොකද ඩයිටර් ඩාන්ස් ඇකඩමියක් උත් තියෙනවා. ඒකේ ඉන්නවා 50 විතර වගේ ඉන්නවා පියුපිල්ස්ලා. ඉතින් ඒගොල්ලත් ප්‍රැක්ටිස් කරද්දි නැට වෙනවා. ඒ කියන්නේ බෙර ගහද්දි, ඒ කියන්නේ පහතරට බෙර ගහද්දි කකුලක් හරි කියන්නේ මට ඉන්නම් බෑ ඒ සද්දට නැට වෙනවමයි. ඉතින් ඒක පොඩි ඇඟේම තියෙන ආසාවක් තමයි ඒක. කවුරුත් කියලාවත් එහෙම අර ඩැඩිවත් කවුරුත් කියලාත් නෙමෙයි ආසාව වෙන්නේ ඉතින්. දැන් අමීලියා දැන් අවුරුදු 4න් තමයි නර්තනයට සම්බන්ධ වෙන්නේ. අපි පොඩි රාක්ෂපදයේ කොටසක් කියමුද? නාගරාක්ෂ පදයක් කියන්නම්. රෙ ගත ගාදීත දේ ගත රිම් ගත ගුඳ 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 ගත ගති ගත ගත් දෙකත කුදුම් පදයක්. දැන් අමිලියා දැන් අපි අවට බෑන්ඩ් එක ගත්තොත් දැන් ගොඩක් ලංකාවේ බෑන්ඩ්ස් ගත්තම මේ ඉන්නේ ජෙන්ඩර් එක ගත්තොත් මේල් බෑන්ඩ්ස් තමයි තියෙන්නේ. ඒතර අපි පිරිමි ළමයි තමයි බෑන්ඩ්ස් වල ඉන්නේ. අපි මේ යං දැන් සරිත් සුරිත්වය ගත්තත් පොඩි වයසේම ආවත් එන්නේ මේ පිරිමි ළමයි. එතකොට දැන් කොහොමද දැන් මේ වගේ ඇවට ගත්තත් තනිකර මේ මේල් බෑන්ඩ් එකක ෆීමේල් කෙනෙක් හැට දැන් අද ස්ටාර් කෙනෙක් වා සෙලිබ්‍රිටි කෙනෙක් එහෙම මේ වගේ තැනක ඇවිල්ලා ඔයාගේ පොසිෂන් එක හදාගද්දී ඒක කොයිතරම් අභියෝගයක්ද? ඇත්තටම ගොඩක් ප්‍රවුඩ්. ඒක හිතුවෙත් නෑ මේ කියන්නේ මම ගොඩක් ෆේමස් වෙයි කියලා ඇවට බෑන්ඩ් එකෙන්. කොහොමත් මේක මම තනියෙන් ආපු ගමනක් නෙවෙයි. ඒක හැම ලොකු ක්‍රීව් එකක් ඉන්නවා පිටිපස්සෙන්. ඒගොල්ලන්ගේ දෙන ලොකු සපෝට් එකකින්ම තමයි මම මේ තත්ත්වෙ එන්නේ. ස්පෙෂලි මතක් කරන්න ඕනේ චතුරංග අංකල්. එයා තමයි ඇවට බෑන්ඩ් එකේ ඕනර්. එයාගේ තමයි මේ ඔක්කොම ප්ලෑන්ස් ඇවට එක. කියන්නේ මෙඩ්ලිස් වල ඉඳන් සෝංග් සිලෙක්ට් කරන්න එයා එතකොට රෙකෝඩින් කරන්නේ ඔක්කොම එයාගේ අයිඩියාස්. ඉතින් එයාට තමයි ගොඩක්ම තැන්ක්ස් කරන්න ඕනේ. මොකද එයායින් තමයි මම ඉන්නේ මෙහෙම. ඊට පස්සේ මම මතක් කරන අපේ ඔයාලට බෑන්ඩ් එකේ ඉන්න අයලා සෙට් එක ඒගොල්ලන් දෙනවා මාර සපෝට් එකක්. අනික ඒගොල්ලන් දෙන බැකින් එකත් මාර කියන්නේ ඉන්න බැරි කියන්නේ ඩ්‍රම් එක ගැහුවත් ඉන්න බෑ නිකන් වාඩිලා නැට වෙනවමයි. ඉතින් ඒගොල්ලන්ගේ දෙන මියුසික් මේක හිම තමයි මට ලස්සනට පර්ෆෝම් කරලා සින් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ මට මාර කම්ෆර්ටබල්. ඒ වගේම මේ අයලත් එක්ක වර්ක් කරන්න කිසිම බයක් නැහැ. හරිම කම්ෆර්ටබල් හොඳ අයලා සෙට් එකක් ඉන්නේ.
ඉතින් මේක තනියෙන් ආව කියන්න බෑ. ලොකු ක්‍රීව් එකක් පිටිපස්සේ ඒගොල්ලන්ගේ සපෝට් එකෙන් තමයි මම ඇත්තටම එන්නේ. දැන් කොහොමද මේ මෙතන මේවා බෑන්ඩ් එකත් එක්ක යන ගමනේ අර මතට තාත්තා තමයි දිගටම වත් එක්ක යන්නේ නේ? දැන් උනත් දැඩි තමයි ඉන්නේ. නිතරම ඉතින් මගේ පස්සෙන් තමයි. හැම ෂෝ එකටම ඩැඩි වෙලාවට මමිත් එනවා හැම ෂෝ එකටම. අයිලා ඔඩියන්ස් එක නටනවත් එක්ක වෙලාවට. මගේ ෆැමිලි එක කියන්නේ හරිම ෆන් ෆැමිලි එකක්. අර ප්‍රවුඩ් කියලා මෙහෙම කියන්නේ ඉන්නේ නෑ ලොකු සීන් එකෙන්. නිතරම ෆන් එක ගන්න තමයි බලාගන්නේ. ඩැඩිත් මමීත් එනවා මගේ හැම කියන්නේ අවුට්ඩෝර් ෂෝස් වල මමීත් එනවා. ඒ කියන්නේ ඉන්ඩෝර් සේවලට ඩැඩි තමයි එන්නේ ගොඩක් වෙලාවට. මොකද මමිට නංගි මල්ලිත් බලන්න තියෙනවා. දැඩි තමයි ඉතින් නිතරම ඉන්නවත් එක්ක. හරි. දැන් අමිලිය මේ ප්‍රශ්නෙත් මම දන්නවා කොහොමද උත්තර දෙන්නේ කියන එක. මම දැන් මේක අහන එකක් තමයි තම් පොඩි. හැබැයි දැන් ඔයා මේ ප්‍රොෆෙෂනල් යුවා සිංගර් කෙනෙක් හැටියට ඉන්න නිසා මම මේක අහන්නේ. දැන් අපි ගත්තොත් වර්තමානයේ මේ අද දකින ගොඩක් වෙලාවට ෆීමේල් සිංගර්ස්ලාට මේ අලුත් යන් ටැලන්ට්ස් වලට එන එකක් තමයි. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට මේ ඇඳුම් වලින් තමයි ඒගොල්ලෝ හිට් වෙලා ඉන්නේ. ඒගොල්ලන්ගේ තියෙන සිංගින් මේ ඇචීව්මන්ට් එකට වඩා නැත්නම් ඒ ටැලන්ට් එකට වඩා ගොඩක් වෙලාවට එක්කෝ ටිකක් ඇඟ පේන්න ඇඳුම් අඳිනවා. ඒකෙන් තමයි ඔඩියන්ස් එක මේගොල්ලෝ අල්ලගෙන ඉන්නේ. නැත්නම් මේ සෝෂල් මීඩියා වල ඒගොල්ලෝ හිට් වෙන්නේ. කොහොමද ඔයා මේක කවුරු හරි ඔයාට මේ කතාවත් අහලා තිනේ. ඔයාට මොකක්ද තියෙන උත්තරේ? දැන් ගොඩක් වෙලාවට දැන් ඊතරදී මම දැක්ක ඔයාට එහෙම කමෙන්ට්ස් වලට එන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඉතින් මට ඇත්තටම කමෙන්ට්ස් ආලා තියෙනවා. කියන ඔයා ජනප්‍රිය වුණේ ඇඟ පෙන්නලවත් ඔය කොස්ටියුම්ස් එකෙන්වත් නෙමෙයි ඔයාගේ වොයිස් එකෙන් කියලා. එහෙම කමෙන්ට්ස් ආලා තියෙනවා කෙලින්ම. මම හිතන්නේ ඒකට හේතුව වෙන්නේ මමී. මොකද මම කියන්නේ මමත් හිතුවේ දැන් යන ට්‍රෙන්ඩ් එකත් එක්ක ඇඟ පෙන්නගෙන තමයි මට ජනප්‍රිය වෙන්නේ කියලා. ජනප්‍රිය නෙමෙයි ප්‍රසිද්ධ. ඒ වුණාට මමත් කියන්නේ කැමතිම නෑ ඇඟ පෙන්න ගන්න. ඒ කියන්නේ එහෙම ඒ පැත්තට යනට මම කැමති නෑ වැඩිය. මං ආස ගොඩක්ම ජනප්‍රිය වෙන්න. ප්‍රසිද්ධ නෙමෙයි වැඩ. මම රට ඕන ජනතාවගේ ආදරය දිනාගන්න. ආදරය ඕනේ. ඉතින් ඒක මම තමයි නිතර මගේ කියන්නේ කොස්ටියුම්ස් පැත්තේ මම තමයි ඩිසයින් කරන්නේ ඔක්කොම. මමත් කැමති නෑ මං ප්‍රසිද්ධ වුණාට මමත් කැමති ජනප්‍රිය වුණාට මං. ඉතින් ඇත්තම ගොඩක් සතුටු. ඒ කියන්නේ අපි ඇත්තටම හිතුවේ දැන් යන ට්‍රෙන්ඩ් එකත් එක්ක ඇඟ පෙන්නගෙන ඒ කියන්නේ කොස්ටියුම්ස් පැත්තෙන් තමයි වැඩිපුර අපිට ප්‍රසිද්ධ වෙන්න පුළුවන් කියලා. ඒ වුණාට මම ගොඩක්ම ඇත්තටම මගේ වොයිස් එක ගොඩක් මම කියන්නේ ප්‍රැක්ටිස් කරනවා නිතරම මගේ වෝකල්. ඒ කියන්නේ උදේ 4ට නැගිටලා වොයිස් ප්‍රැක්ටිස් කරනවා. ඩේලි වෙලාවට කරනවා. සමහර දවස්වල එක් හැරෙන මොකද එක්සෑම්ස් තියෙද්දි වැඩි ප්‍රැක්ටිස් වෙන්නේ එහෙම නැහැ. කුමාරි ඇත්තටම හිතා ගන්නත් බෑ කොහොමද මේක උනේ කියලා. ගොඩක් හොඳ කමෙන්ට්ස් හම්බ වෙනවා හැමෝගෙම. මම හිතන්නේ මමී තමයි පිටිපස්සේ ඉන්නේ. ඔයාගේ ටැලන්ට් එක ගැන ඔයාලට හම්බෙච්ච හොඳම ෆීඩ්බැක් එක මොකද්ද? එකක් කියලා නෑ ගොඩක් තියෙනවා. ඒ කියන්නේ මගේ දැන් ඊළඟ ගෝල් එක තමයි ඉන්ටර්නැෂනල් සිංගර් කෙනෙක් වෙන්න ලෝකෙම. ඉතින් ඒකට යන්න තමයි දැන් try කරන්නේ මං. මොකද මම කලින් තිබ්බ ජනප්‍රිය ලංකාවේ ජනප්‍රිය ගායිකාවක් වෙන්න. දැන් ඒක වෙලා තියෙන්නේ. ඉතින් ගොඩක් සතුටුයි. ඊළඟ ස්ටෙප් එකට යන්න ඉතින් ගොඩක් හાર્ඩ් වර්ක් එකක් දෙනවා ඉතින්. අවසාන වශයෙන් අපි වැඩසටහන ඉවර කරන්න කලින් ඔයා කැමතිම සින්දුව කොටසක් ගායනා කරමු. කස්තුරි. හා. කසුන්දුරි සුවඳක සත්තිකින් ඔබ සොලගව සිංගෙන හැලරු. ඒ සරසසුමක සුවඳ මතක් කර මා හද මෙදටම හැලපු. ඒ සප මා සරසන රම්‍ය වසන්තේ නිව නොවෙනා ලෙස තනපු. කස්දුරි සුවඳක සත්තිකින් ඔබ කවුරුදු ඔබ මානොදට. ඔබ සුදී. thank you යටත් මට ඉන්වයිට් කරාට ඉන්ටර්විව් එකට. ගොඩක් thank you. ඒ වගේම ආදරෙන් මතක් කරන්න ඕනේ අපේ ෆෑන්ස්ලාට. මොකද එයාලා හිම තමයි මේ තත්ත්වෙ ඉන්නේ. so thank you දෙන සපෝට් එකට.